ශාන්ත සේනා ඉංග්‍රීසි ශිෂ්‍යත්ව වැඩසටහන සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව පැවැත්වෙන ස්පෝකන් ඉංග්‍රීසි පාඨමාලාව. ඉංග්‍රීසි පාඨමාලාව සඳහා රුපියල් 15,000ක ශිෂ්‍යත්වයක් ශාන්ත සේනා පදනමෙන් සෑම සිසුවෙකුටම පාඨමාලා ආරම්භක දිනයේදී පිරිනැමේ. මෙම පාඨමාලාවට සහභාගී වන සෑම සිසුවෙකුටම රුපියල් 35,000ක් වටිනා පරිගණක පාඨමාලාවක් සම්පූර්ණයෙන්ම නොමිලේ. AAT පාඨමාලාව සම්පූර්ණයෙන්ම නොමිලේ. උසස් පෙළ හැදෑරීම සඳහා රුපියල් 67,000ක ශිෂ්‍යත්වයක් ශාන්ත සේනා පදනමෙන් ඔබ වෙත පිරිනැමේ. රජය පිළිගත් සහතිකයක් පිරිනැමෙන වයඹ එකම ඉංග්‍රීසි පාඨමාලාව. පාඨමාලා ආරම්භය මාර්තු 31 සඳුදා පෙරවරු 8:30 නිව් ලෙක්සිකෝන් කුරුණෑගල. මාර්තු 29 සෙනසුරාදා පෙරවරු 8:30 රුවන කුලියාපිටිය. මාර්තු 30 ඉරිදා පෙරවරු 8:30 සිප්මා ගල්ගමුව. අප්‍රේල් 1 අගහරුවාදා පස්වරු 1:30 ලීඩ්ස් මහව. මාර්තු 30 ඉරිදා පස්වරු 1 අනෝරා ගිරිඋල්ල. මාර්තු 31 සඳුදා පස්වරු 2 සිප්සෙත නාරම්මල. අප්‍රේල් 3 බ්‍රහස්පතින්දා පෙරවරු 8:30 සී කෑගල්ල. අප්‍රේල් 3 බ්‍රහස්පතින්දා පස්වරු 2 නෙක්ස්ට් වින් අලව්ව. පාඨමාලා මෙහෙයවීම වයඹ ජනප්‍රියම ඉංග්‍රීසි දේශක රුවන් අධිකාරී. වැඩිදුර විමසීම් සඳහා අමතන්න 072 63 58 052.